ඉඳුවර කැලණියේ ඉඳලා ආවා කියලා ලියලා තියෙනවා පොඩි සර් මේ වගේ විස්තරයක් කරලා. අද පසිඳු මල් ශාන්තාරුක දෙන්නට සෙත් පතලා ආසිරි ගේනවා යුග දිවියට මේ වගේ කවි කියලා. පසිඳුට සහ තාරකා ඉතින් අරන් ඔයා නිවන් ලබනවා, ඔයා නිවන් ලබනවා. බලන්න අද දිනයේදී නම කියාලා ඇත ආධාරය තොරණට ලියාලා රෝහිණි ජයසිංහගේ නම ලියාලා මෝදර ඉඳලා ආවා කියලා කියාලා මෝදර ඉඳලා ආවා කියලා කියාලා. ඊ.එම්. කමලාවති ඒ පින්බර මැතිණිය හට බලන්න අද සුසායා පෙරේරා කියන නාමෙට සූෂන් යන පින්බර නම අරගෙන අද මතකෙට මට කීවා එයාලාට කවි කියන්න මෙහි සිට, කවි කියන්න මෙහි සිට. රෝහිණි ජයසිංහ ඇවිත් අඬනවා දෙනෙතින් උණු කඳුළු කැට වැටෙනවා. මිය ගිය අය සැමටම පින් පතනවා. ඒ අය මතු අමා නිවන් ලබනවා. ඒ අය මතු අමා නිවන් ලබනවා. එහෙම කියනකොට.